ಗೌರವನೀಯ ಮಾದಯಾಬರ ವ್ಯಾಡಿಹಿಟೀನಿ ಸಹೋದರವರ್ನಿ, ಅಲ್ಲಾಹು ರಬ್ಬುಲ್ ಆಲಮೀನ್ ಸಮ ಸಮಾಜ ಕಟಮ ಸಮ ಸಮಾಜ ನಿವರದಿ ಮಾರ್ಗೇಕ ಯೊಮುಕಿರಿ ಮಪಿನಿಸ ಸಮ ಕಾಲೇ ಕದೀಮ ನಬಿವರಕ್ಕೆವ್ವ ದೇವದೂತೇಕ್ವೇ ಅವ್ವ. ಗೌರವನೀಯ ವ್ಯಾಡಿಹಿಟೀನಿ ಸಹೋದರವರ್ನಿ, ಮೇ ದೇವದೂತಿಯನ್ ಅವಿತ್ ಪ್ರಕಾಶ ಕಲೆ ಅಲ್ಲಾಹು ಹರ ವೆನ ಕಿಸಿಮ ದೇವಿಯಜ್ಞ ಅಲ್ಲಾಹು ಹರ ವೆನ ಕಿಸಿಮ ದೇವಿಯಜ್ಞ ಒಬಲ ಅಲ್ಲಾ ಟಬಿಯವನ್ನ ಅಲ್ಲಾಹುವ ಪ್ರತಿಕ್ಷೇಪ ಕರನ್ನಟ ಎಪಾ ಅಲ್ಲಾಹುವ ನಮದುಂ ಕರನ್ನ ಕಿಯ ತಮ ಅವನ್ ದಾವದ್ದುನ್ನೆ ಅವನ್ ಅಲ್ಲಾಹುವೆತ ಅಲ್ಲಾಹ್ಗೆ ದೀನುಲ್ ಇಸ್ಲಾಮೇವೆತ ಅವನ್ ಪ್ರಚಾರನೆ ದಿಯತ್ಕರ ನಮುತ್ ಪಿಲಿಗತ್ತೇನಹ ಅಲ್ಲಾಹು ತಬಾರಕ ವತಾಲ ಕೇನುವ ಮೇಲೋಕೆ ಮೇಲೋಕೆ ಸಿಯಲುಮ ಕೌಮ್ ಆದ್ನಮತಿ ಕೌಮ್ ಸಮೂದ್ ನಮದಿ ಕೌಮ್ ನೂಹ್ ಅಲೈಹಿ ಸಲಾಂ ತುಮಾಗೆ ಕೌಮ್ ಮೇ ಸಿಯಲುಮ ಕೌಮ್ ಅಲ್ಲಾಹು ತಾಲ ಮೇ ಸಿಯಲುಮ ಸಮೂಹನ್ ಅಲ್ಲಾಹ್ ವಿನಾಶ ಕಲಹಟಿ ಕುರಾನೆ ಕಥಾ ಕರ್ನುವ ಸಹೋದರವರ್ನಿ, ಗೌರವನೀಯ ಅಡೀಟಿನಿ ಸಹೋದರವರ್ನಿ, ಅದ ಕಾಲೇದಿ ಮೇ ನಬಿ ತುಮಾಗೆ ಗೆನಪು ಮೇ ದಾವತ್ ನಮ್ ಮೇ ಉಸಸ್ಸು ದೀನೆಯ ಮೇ ದೀನೆಯ ನಬಿ ತುಮಾಗೆ ಅಭಿಲಾಷಿನ್ ನಬಿತುಮಾಗೆ ಸುನ್ನತಿಯನ್ನು ಅನುಗಮನೆ ಕನ್ನ ಮೇ ದಾಯಿವರು ಒಬ್ಬವಿತ ರಗಿನ ಎನ್ನುವ ಸಹೋದರವರ್ನಿ, ಮೇಕ ಪಿಲಿಗನ್ನ ಸಹೋದರವರ್ನಿ ಜೀವಿತದ ದೀನುಳ್ಳಿ ಇಸ್ಲಾಮೇ ಅತಿಕರಗತ್ತೋತ್ ನಬಿತುಮಾಗೆ ಜೀವನ ರಟಾವ ಅತಿಕರಗತ್ತೋತ್ ಜೀವಿತಿಯ ಲೌಕಿಕ ಜೀವಿತಿಯದಿ ಸನಸೀಮೆ ಜೀವಿತಿಯ ಅಲ್ಲಾಹಲ್ಲಬಾದಿನವ. ಗೌರವನೀಯವಾಡಿ ಹಿಟಿನಿ ಸಹೋದರವರ್ನಿ, ಮೇಕ ಅಪಿ ಪ್ರತಿಕ್ಷೇಪಕಳಹೋತ್ ಅಲ್ಲಾಹ್ಗೆ ದಾಂಡುವಮ ನಿಯತವಾಶಿನ್ಮ ಉಗ್ರಾಯಿ ಅಲ್ಲಾಹ್ಗೆ ದಾಂಡುವಮ ನಿಯತವಾಶಿನ್ಮ ಉಗ್ರಾಯಿ ಅಲ್ಲಾಹು ತಬಾರಕ ತಾಲ ಮೇಕ ಪಹದಲಿ ಕರುವ ಸಹೋದರವನ್ನಿ, ಅಲ್ಲಾಹು ತಬಾರಕ ತಾಲ ಕೇನುವ ನೂಹ್ ನಬಿ ತುಮಾಗೆ ಸಮೂಹೆಯ ಏ ಸಮೂಹೇಟತ್ ಏ ನೂಹ್ ನಬಿ ತುಮಾಗೆ ಸಮೂಹೇಟತ್ ಅಪಿ ನೂಹ್ ನಬಿ ತುಮಾವ ಯೌವ ನಮುತ್ ಓನ್ ವಿಶ್ವಾಸಗಳೇ ನಹ ಓನ್ ಪ್ರತಿಕ್ಷೇಪಕರ ಸಹೋದರವರ್ನಿ, ಅಲ್ಲಾಹು ತಬಾರಕ ತಾಲ ಕೇನುವ ಇನ್ನ ಅರ್ಸಲ್ನ ನೂಹನ್ ಇಲಾ ಕೌಮಿಹಿ ಅನ್ ಅಂದಿರ್ ಕೌಮಕ ಮೀ ಕಬಲ್ ಅಲೀಮ್ ಅಲ್ಲಾಹ್ ತಾಲಾ ಕೇನುವ ನೂಹ್ ನಬಿ ತುಮಾವ ಅವನ್ಗೆ ಕೌಮ್ಮೆಕಟ ಅವನ್ಗೆ ಸಮೂಹೇಟ ಅಪಿ ನಿಯತ ವಶೇನ್ಮ ಅವನ್ಟ ಅವವಾದಕರ ಅವನ್ಮ ಇಸ್ಲಾಮಿಯ ಪತ್ತಟ ಹೆರವೀಮಟ ಅವನ್ಟ ಅಲ್ಲಾಹ್ಗೆ ವೇದನೀಯ ಸಹಿತ ಮೇ ದಂಡುವಮ ಪೆಮಿನೀಮಟ ಪೆರ ಇಸ್ಲಾಮೇ ದೆಸಟ ಹೆರೀಮಟ ದಾವದ್ದೀಮ ಸಂದಹ ಅಲ್ಲಾಹ್ವೆತ ಉಪದೇಶದೀಮತ ಸಂದಹ ಅಲ್ಲಾಹ್ವೆತ ದಾವದ್ದೀಮ ಸಂದಹ ಅಲ್ಲಾಹ್ವ ಪಿಲಿಗಣ್ಣಾಲೆ ಸಪಿ ನೂಹ್ ನಬಿತುಮಾ ಯವ್ವ ನಮುತ್ ಅವನ್ ಪಿಲಿಗತ್ತೇನ ಏ ನೂಹ್ ನಬಿ ತುಮಾ ಏ ನೂಹ್ ನಬಿ ಅಲೈಹಿ ಸಲಾಂ ತುಮಾ ಏ ದಾವದ್ದುನ್ನಹಟಿ ಅಲ್ಲಾಹು ತಬಾರಕ ವತಾಲ ಕೇನುವ ಕಾಲ ಯಾ ಕೌಮಿ ಇನ್ನಿ ಲಕುಂ ನದೀರುಂ ಮುಬೀನ್ ನೂಹ್ ನಬಿ ತುಮಾ ಕಿವ್ವ ಮಾಗೆ ಸಮೂಹೇನಿ ಸಬವಿನ್ಮ ಮಾ ನುಬಲಾಟ ಪೆಹದಿಲಿ ಅವಾದ ಕರಣ್ಯ ಕುವಮಿಯೈ ಪಾಸುವ ಕಾಲ ಯಾ ಕೌಮಿ ಇನ್ನಿ ಲಕುಂ ನದೀರುಂ ಮುಬೀನ್ ಮಾಗೆ ಸಮೂಹೇನಿ ಒಬಲ ಮಗೆ ದಾವತ್ತಿಗ ಪಿಲಿಗಂಡ ನೇತ ವಶೇನ್ಮ ನುಬಲಾಟ ಪೆಹದಲಿ ಅವಾದ ಕರಣ್ಯ ಕುವೆಮಿ ಕೇಳ ಅವು ಕಿವ್ವ ನಮುತ್ ಅವನ್ ಮೇ ಪೆಹದಿಲಿ ಅವವಾದ ಅವನ್ ಪಿಲಿಗತ್ತೇನ ಹ ಸಹೋದರವರ್ನಿ ಇನ್ಪಸ್ ನೂಹ್ ನಬಿ ತುಮಾ ಕಿವ್ವ ಅನಿಬುದುವ್ವ ವಾತಿಯೂನ್ ನೂಹ್ ನಬಿ ತುಮಾ ಕಿವ್ವ ಮಗೆ ಸಮೂಹೇನಿ ನುಬಲ ಅಲ್ಲಾಹ್ವ ಅಲ್ಲಾಹ್ವ ನೆಮದುಂ ಕರಣ್ಣ ಅಲ್ಲಾಹ್ವ ನೆಮದುಂ ಕರಣ್ಣ ಅಲ್ಲಾಹ್ವ ಬಿಯವಣ್ಣ ವಾತಿ ಓನ್ ನುಂಬಲ ಮಠ ಅವನತವನ್ನ ಕೇಳ ನೂಹ್ ನಬಿ ತುಮಾ ಕಿವ್ವ ನಮುತ್ ಓನ್ ಏಕ ಪ್ರತಿಕ್ಷೇಪಕರ ನೂಹ್ ನಬಿ ತುಮಾ ಕಿವ್ವ ನುಂಬಲ ಅಲ್ಲಾಹ್ಟ ಬಿಯವಣ್ಣ ಅಲ್ಲಾಹ್ವ ನೆಮದುಂ ಕರಣ್ಣ ಅಲ್ಲಾಹ್ಟ ಅವನತವೆನ್ನ ಮಗೆ ಕೀಮಟ ನುಂಬಲ ಅವನತವನ್ನ ಎತ್ತುಕೊಟ್ಟ ತಮ ಅಲ್ಲಾಹು ತಾಲಾ ನುಂಬಗೆ ಪಾಪ ಕ್ರಿಯಾವನ್ ಸಿಯಲ್ ನಮ ಅಲ್ಲಾಹು ತಾಲಾ ಮಕಾದಮನವ ನೂಹ್ ನಬಿ ತುಮಾ ಕಿವ್ವ ಯಗ್ಫಿರ್ ಲಕುಮ್ ಮೀ ದುನೂಬಿಕುಮ್ ವಯುಅಖ್ಖಿರುಕುಮ್ ಇಲಾ ಅಜಲಿಂ ಮುಸಮ್ಮ ಇನ್ನ ಅಜಲಲ್ಲಾಹಿ ಇದಾ ಜಾ ಲಾ ಯುಅಖ್ಖರು ಲವ್ ಕುಂತುಮ್ ತಅಲಮೂನ್ ನೂಹ್ ನಬಿ ತುಮಾ ಕಿವ್ವ ನುಂಬಲಾಗೆ ಪಾಪ್ಯ ನುಂಬಲಾಟ ಅಲ್ಲಾಹ್ ಸಮಾಕರೈ ನಿಯಮ ಕರ್ನು ಲಭು ಕಾಲೆಯ ದಕ್ವ ನುಬಲಾವ ಅಲ್ಲಾ ಪ್ರಮಾದ ಕರ್ನುವ ಸಬವಿನ್ಮ ಅಲ್ಲಾಹ್ ನಿಯಮ ಕಲ ಕಾಲೆಯ ಏ ಮರಣೆಯ ಪೆಮಿನಿವಿಟ ಏ ಪ್ರಮಾದ ನೊಕರನು ಲಭೈ ಎಮಣಿಸ ನುಬಲ ಅಲ್ಲಾಹ್ವೆತ ಅಲ್ಲಾಹ್ವ ಬಿಯ ಭಕ್ತಿವನ್ನ ಅಲ್ಲಾಹ್ಟ
පටහැනිව කටයුතු කරන්නට එපා. අල්ලාහ්ව විශ්වාස කරන්න ලෙස, අල්ලාහ්ව විශ්වාස කරන ලෙස නූහ් නබිතුමා ඒ කවුම් එකට, ඒ සමූහයට දාවත් දුන්නා සහෝදරවරුනි. නමුත් ඔවුන් පිළිගත්තේ නැහැ. නූහ් නබිතුමා කියනවා, යා අල්ලාහ්, قال رب إني دعوت قومي ليلا ونهارا. නූහ් නබිතුමා කිව්වා, යා අල්ලාහ්, මාගේ පරමාධිපතියානි, යා අල්ලාහ්, නියත වශයෙන්ම මම මගේ සමූහය රාත්‍රියේ හා දහවලෙහි ඇරයුම් කළමි. යා අල්ලාහ්, ඔවුන්ට මම අවවාද කළා, ඔවුන්ට දාවත් දුන්නා. නමුත් ඔවුන් අල්ලාහ්ගේ, නූහ් නබිතුමා කියනවා, නූහ් නබිතුමා කියපු දේ අල්ලාහ් තලා නබිතුමාට පැහැදිලි කරනවා. ඒ නූහ් නබිතුමා කිව්වා, ෆලම් යසිදුහුම් දුආයි ඉල්ලා ෆිරාරා, ෆලම් යසිදුහුම් දුආයි ඉල්ලා ෆිරාරා. නියත වශයෙන්ම යා අල්ලාහ්, පලා යෑම මිස මාගේ ඇරයුම ඔවුන්ට අන් කිසිවක් වැඩි කළේ නැත. ගෞරවනීය වැඩිහිටිනි සහෝදරවරුනි, නූහ් නබිතුමා දාවත් එක ලබා දුන්නා. ඔවුන් ඒක පිළිගත්තේ නැහැ. රාත්‍රී දවල් නොතකා සෑම වෙලාවම ගිහිල්ලා ඉස්ලාමයට ඇරයුම් කළා. අල්ලාහ් බිය වෙන්න කිව්වා, අල්ලාහ්ට බිය වෙන්නට කිව්වා, අල්ලාහ්ට අවනත වෙන ලෙස ඔවුන්ට උපදෙස් ලබා දුන්නා. නමුත් ඔවුන් මේක පිළිගත්තේ නැහැ. මේ නබිතුමාගේ දාවත් එක ඔවුන් පිළිගත්තේ නැහැ. ස්වල්ප මිනිසුන් ප්‍රමාණයක් තමයි, ස්වල්ප මිනිසුන් ප්‍රමාණයක් තමයි ඒ සමූහයේදී. ඔලමාවරු කියනවා, 83ක් පුද්ගලයන් 83ක් වැනි අල්ප ප්‍රමාණයක් තමයි මේ දාවත් එක පිළිගත්තේ. නබිතුමා කිව්වා, නබිතුමා කිව්වා අල්ලාහ් තාලා කියනවා, وَإِنِّي كُلَّمَا دَعَوْتُهُمْ لِتَغْفِرَ لَهُمْ جَعَلُوا أَصَابِعَهُمْ فِي آذَانِهِمْ وَاسْتَغْشَوْا ثِيَابَهُمْ وَأَصَرُّوا وَاسْتَكْبَرُوا اسْتِكْبَارًا. ඒ නබිතුමා කියනවා, ඔවුන්ට නුඹ සමාව දීම පිණිස සැබවින්ම මම ඔවුන්ට ඇරයුම් කළ සෑම විටකම ඔවුහු ඔවුන්ගේ ඇඟිලි ඔවුන් කන් තුල තබා ගත්තා. යා අල්ලාහ්, වඉන්නී කුල්ලමා දඅවුතුහුම් ලිතගෆිර ලහුම් ජඅලූ අසාබිඅහුම් ෆී ආදානිහිම්. ඔවුන්ගේ ඇඟිලි වෙනින් ඔවුන්ගේ කන් තුලට දාගෙන ඔවුන් වසා ගත්තා. ඉන්පස්සේ ඒ නූහ් නබිතුමා කියනවා, වස්තගෂෞ සියාබහුම් වඅසරු. ඒ නබිතුමා කියනවා, ඔවුන්ගේ වස්ත්‍රයෙන්, ඔවුන්ගේ ඇඳුම් වලින් ඔවුන්ගේ මුහුණ ආවරණය කරගත්තා. මොරණ්ඩුකම් පෑවා වඅසරු, මොරණ්ඩුකමින් ඔවුන් හිටියා. වස්තක්බරු ස්තික්බාරා, ඔවුන් උඩඟුවට පත් වුණා. යා අල්ලාහ්, ගෞරවනීය වැඩිහිටිනී සහෝදරවරුනි, අද කාලෙත් අපේ ගෙදර අසලටම පැමිණෙනවා, අපගේ ගෙදර අසලටත් පැමිණෙනවා. ඇවිල්ලා කියනවා, සහෝදරවරුනි, මේක තේරුම් ගන්න, දීන් එක ළඟටම ඇවිල්ලා කතා කරනවා. නමුත් අපිට අගයක් නැහැ, අපිට දීන් එක තේරෙන්නේ නැහැ, අල්ලාහ්ගේ දීනුල් ඉස්ලාමයේ තේරෙන්නේ නැහැ. ගෞරවනීය වැඩිහිටිනී සහෝදරවරුනි, යම් දිනක් පැමිණේවි අපගේ උගුරු දණ්ඩ වෙත ප්‍රාණය ළඟා වෙන දිනය, ඒ දවසේදී තමයි අපි කියනවා, රබ්බි ලවුලා අඛර්තනී ඉලා අජලි ඛරීබ්. යා අල්ලා, මාව ස්වල්ප වේලාවක් යා අල්ලා පොඩ්ඩක් යා අල්ලා ප්‍රමාද කරන්න. යා අල්ලා, ස්වල්ප වේලාවක් මාව ප්‍රමාද කර මගේ ප්‍රාණය ගලවන්න. යා අල්ලා, අල්ලා හිතකට කියාවි, නුඹලාට ස්වල්ප වේලාවක් ලබා දුන්නත් නුඹලා ලෝකේ කොහොමද ජීවත් වුනේ? එලෙසම තමයි මේ කාලෙත් නුඹලා ජීවත් වෙන්නේ. නුඹලාට ආයමං වේලාවක් ලබා දෙන්නේ නැහැ. ගෞරවනීය වැඩිහිටියනි සහෝදරවරුනි, මේ නබිතුමා අවුරුදු 950ක් ඔහුගේ ප්‍රචාරණ කටයුතු වල නියත වුණා. ඉස්ලාමයේ දෙසට හැරෙන්නට ඔවුන්ට ඇරයුම් කළා. නමුත් ඔවුන් කිසිසේත් මේක පිළිගත්තේ නැහැ. නබිතුමා කියනවා, සුම්මයින්නී දාවුතුහුම් ජිහාරා, මම සැබවින්ම ඔවුන්ව හඬ නගා ඇරයුම් කළා, සද්ද නගා මං ඇරයුම් කළා. නමුත් ඔවුන් පිළිගත්තේ නැහැ.
ඉන්පස්සේ අල්ලාහ් ඒ නබිතුමා කියනවා සුම්මයින්නි අලතු ලහුම් ව අස්රර්තු ලහුම් ඉස්රාරා. පසුව සැබවින්ම ඔවුනට මා ප්‍රසිද්ධියේ ප්‍රකාශ කළමි, තවද ඉතා රහසිගතවද ඇරයුම් කළා. අල්ලාහ් තාලා පැහැදිලි කරනවා සහෝදරවරුනි, අල්ලාහු තබාරකව තාලා පැහැදිලි කරනවා දාවත් එක කොහොමද දෙන්න ඕනි කියලා. දාවත් එක රහසිගතවත් දුන්නා, ප්‍රසිද්ධියත් ප්‍රකාශ කළා, නමුත් ඔවුන් පිළිගත්තේ නැහැ. ඒ නබිතුමා කිව්වා ෆකුල්තුස්තග්ෆිරු රබ්බකුම් ඉන්නහු කාන ගෆ්ෆාරා. එබැවින් නුඹලා නුඹලාගේ පරමාධිපතිගෙන් සමාව අයදින්න, නුඹලා පරමාධිපතිගෙන් ඉස්තිග්ෆාර් කරන්න. සැබවින්ම අල්ලාහ් අති ක්ෂමාශීලී, ඔහු පව් සමා කරනවා, ඔහු පව් සමා කරනවා කියා ඒ නබිතුමා දාවත් දුන්නා. මේ නබිතුමාගේ දාවත් එක ඔවුන් පිළිගත්තේ නැහැ. නූහ් නබිතුමා කිව්වා ඒ සමූහයට, කිව්වා ඔහුගේ කවුම් එකට, කිව්වා නුඹලා ඉස්තිග්ෆාර් කරන්න, නියත වශයෙන්ම අල්ලාහ් නුඹලාගේ පව් සමා කරනවා. යුරිසිලිස් සමා අලයිකුම් මිද්රාරා වයුම්දිදුකුම් බිඅම්වාලින් වබනීන් වයජ්අල්ලකුම් ජන්නාතින් වයජ්අල්ලකුම් අන්හාරා. නූහ් නබිතුමා කිව්වා නියත වශයෙන්ම නුඹලාට වර්ෂාව නැද්ද? අල්ලා අහසේ සිට වර්ෂාව අවශ්‍ය පරිදි අධිකව පහළ කරයි. වයුම් දිදුකුම් බි අම්වාල් ධනෙන්ද බිඅම්වාලි වබනින් නුඹලාට පිරිමි දරුවන්ගෙන්ද. වය ජල්ලකුම් ජන්නාත් අධිකව පිරිනමනවා, නුඹලාට වතුයායන් වගාවන් ඇති කරනවා, නුඹලාට ගංගාද ඇති කරනවා. අල්ලා නුඹලා අල්ලාහ දෙසට හැරෙන්න, අල්ලාහගෙන් පාපොච්චාරණය කරන්න. අල්ලාහගෙන් පාපොච්චාරණය කළොත් මෙච්චර දේවල් නුඹලාට ලැබෙනවා. නමුත් ඔවුන් කිසිම දෙයක් පිළිගත්තේ නැහැ. ගෞරවනීය වැඩිහිටිනී සහෝදරවරුනි, මේ නූහ් නබිතුමාගේ දාවත් එක ගැන අල්ලාහ් තබාරකව තාලා ඔහුගේ කුරාණයේ කතා කරනවා සහෝදරවරුනි. ඔහුගේ කුරාණයේ කතා කරනවා මේ නූහ් නබිතුමා වගේ අද දවසේදී, අද කාලයේදී මේ ආලිම් උලමාවරු, මේ දායිවරු සෑම ගෙදරකටම පැමිණෙමින් දොරට තට්ටු කර කතා කරනවා, සහෝදරයා පැමිණෙන්න, පල්ලියට පැමිණෙන්න, ෆොරින් ජමාත් එකකින් එනවා, ශ්‍රී ලංකාව විසින්න ජමාත් එකකින් එනවා, පිට රටවල් වලින් එනවා. සෑම මහල්ලා දවසකදීම හැම දවසම ඇවිල්ලා කතා කරනවා, සහෝදරයා පල්ලියට එන්න. පල්ලියේ දේශන තිබෙනවා, ඉෂා සලාතින් පසු දේශන තිබෙනවා, මග්‍රිබෙකින් පසු දේශන තිබෙනවා, ගස් දෙක තියෙනවා. නමුත් මේක පිළිගන්නට කැමති නැහැ, මේක පිළිගන්නෙත් නැහැ, විශ්වාස කරන්නෙත් නැහැ. අපි විවේචනය කරනවා. සහෝදරවරුනි, හොඳින් දෙයක් මතක තබාගත යුතුයි. අපි ඕනෑම දෙයක් ලබා ගැනීමට නම්, අපිට අවශ්‍ය ආහාර පානයක් වුණත් ලබා ගැනීමට නම් අපගේ කාලය වැය කරගෙන අපි යන්නට ඕනේ. සාධාරණ ගිනි පෙට්ටියක් අපි කඩෙන් රැගෙන එන්නට නම් අපගේ කාලය වැය කරගෙන, අපගේ අතපය වැය කරගෙන අපි ඇවිදගෙන යා යුතුයි සහෝදරවරුනි. නමුත් මේ දීන් එක සෑම ගෙදර අසලටම පැමිණෙමින් දොරට තට්ටු කර කියනවා, මේ දාවත් එක පිළිගන්න, පල්ලියට එන්න, ඉස්ලාමය අදහන්න, අල්ලාහ නමදින්න, සලාතේ ඉටු කරන්න. මේ දාවත් එක අපි පිළිගන්නවද සහෝදරවරුනි? මේ දාවත් එක උසස් වූ දීන් එක සහෝදරනි. සහාබාවරුන් උසස් වූ ජීවිතය, නබිතුමාගේ ජීවන රටාව පිළිපද්ද උසස් වූ කට්ටිය, ඒ සහාබාවරුන්ගේ දුකින් තමයි අපිට අද මේ දිනුල් ඉස්ලාමය ලැබී තිබෙන්නේ. අපිට අද මේ ඉස්ලාමයේ දිනුල් ඉස්ලාමය කිසියම් බියදමකින් තොරව අල්ලාහ් තබාරකව තාලා දීලා තියෙනවා. අපිට මේකේ වටිනාකමක් තේරෙනවද සහෝදරවරුනි? කිසිදු අගයක් නොමැතිව අපි කටයුතු කරනවා. කිසිම වටිනාකමක් අපිට මේ ඉස්ලාම් ගැන තේරෙන්නේ නැහැ, දැනෙන්නේවත් නැහැ සහෝදරවරුනි. කොච්චර මිනිස්සු එනවද එන්න, පල්ලියට එන්න, දීන් එක ගන්න, දීන් ප්‍රකාරව ජීවත් වෙන්න, නබිතුමාගේ ජීවන රටාව අනුව පිළිපදින්න කියා කතා කරනවා. නමුත් අපි පිළිගන්නේ නැහැ සහෝදරුනි. යම් දවසක තේරෙවි මේක ප්‍රතිවිපාක, නියත වශයෙන්ම මේක කරන මේ දාවත් නැමැති උසස් වූ දීන් එක, අල්ලාහ්ගේ දීන් එක, නබිතුමාගේ
ජීවන රටාව පිළිපදින කට්ටියට අල්ලා උසස් වූ ස්වර්ගය ලබා දෙන බව කුරාණයේ පවසනවා. උසස් වූ ස්වර්ගය ලබා දෙන බව කුරාණයේ පවසනවා. අල්ලාහ් තබාරක ව තාලා ගෞරවනීය වැඩිහිටිනි සහෝදරුනි, මේ උසස් වූ දීන් එකින්, මේ උසස් වූ දාවත් නමැති මේ දීනුල් ඉස්ලාමෙන්, මේ දීනුල් ඉස්ලාමේ ප්‍රචාරණයේ නියලන මේ දායිවරුන්ට උසස් වූ ස්වර්ගය නියත වශයෙන්ම අල්ලාහ් ලබා දෙවි. එම උසස් වූ ස්වර්ගය ලබා ගැනීමට නම් අපිත් නියත් තැබිය යුතුයි, අපිත් නියත් තැබිය යුතුයි, අපි සිටිය යුතුයි, අපිත් මේ වගේ උත්සාහවල, මේ වගේ උත්සාහයන්වල නිරත විය යුතුයි. සමාජයේ කොච්චරක් මිනිස්සු සිටිනවාද සහෝදරවරුනි, මේ දාවත් නමැති උසස් වූ දීනය, මේ දාවත් නමැති උසස් වූ දීනය කවදාවත් මොළේ හොදන උසස් වූ දීනයක් නෙමෙයි, කවදාවත් මොළේ හොදන දෙයක් නෙමෙයි සහෝදරවරුනි. මේක හෘදය, මේ හાર્ට් එක හොදන උසස් වූ දාවත් එක තමයි මේක. මේ දාවත් එකෙන් නබිතුමාගේ දාවත් එක කොහොමද දන්නවද සහෝදරුනි? අවුරුදු 13ක උත්සාහයක නියලුණා නබිතුමා ඒ සහාබවරුන්ගේ හෘදය හදන්න. ඊමාන් එකට, මේ ඊමානය වැඩි කිරීමට, මේ ඊමාන් එක පැහැදිලි කිරීමට අල්ලාහ්ගේ විශ්වාසය ඒ සහාබවරුන්ගේ සිත් තුල ගොඩනැංවීමට නබිතුමාණන් අවුරුදු 13ක් ඔහුගේ ප්‍රචාරණ කටයුතු වල ඔහුගේ දාවත් එකේදී ඔහු නියලුණා. මේ නබිතුමාගේ ඒ නබිතුමා කළ ආකාරයෙන්ම, ඒ නබිතුමා ගෙනියපු ආකාරයෙන්ම, සෑම නබිවරයෙක්ම ගිය ආකාරයෙන්ම අදත් මේ දවස් තුලත් මේ කාලයේ අපි ළඟට පැමිණෙනවා සහෝදරනි. අපි මේකට ආදරය කළ යුතුයි. මේ මිනිසුන්ට අපි ගරු කළ යුතුයි. මේ මිනිසුන් කියන දේ අපි ඇසිය යුතුයි සහෝදරවරුනි. එසේ නොව අපි පිළිගන්නේ නැහැ, අපි ප්‍රතික්ෂේප කරමින් සිටනවා. එක් දවසක් පැමිණේවි අපිට මරණය ළඟා වෙන දවසක්. ඒ ලංවන දවසට අල්ලාහ්ගෙන් කාලයක් ඉල්ලයි. නමුත් ඒ අවස්ථාවේදී අපිට කාලය ලැබින්නේ නැහැ සහෝදරුනි. එම නිසා බුද්ධිමතා කවුද? නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් කිව්වා, අල් කයිසු මන් දාන නෆ්සහු වඅමිල ලිමා බාදල් මවුත්. නියත වශයෙන්ම බුද්ධිමතා කවුද? ඔහු දුන්‍යා එකේ ජීවිතයේදී, මේ ලෞකික ජීවිතයේදී මරණයෙන් මතු ජීවිතයට සූදානම් කරගන්නා පුද්ගලයා තමයි බුද්ධිමතා. එම නිසා සහෝදරවරුනි, අපි බුද්ධිමත් විය යුතුයි. මේ බුද්ධිමත් විය යුතුයි. බුද්ධිමත් අන්දමින් මේ ඉස්ලාමය, මේ දිනුල් ඉස්ලාමය, මේ දාවත් එක පිළි අරගෙන නබිතුමාගේ ජීවන රටාවට අනුව අපි ජීවත් වුණොත් අපගේ මේ මරණයෙන් මතු ජීවිතයත්, මේ ලෞකික ජීවිතයත් ඉතාමත්ම හොඳින්ම ගෙන යාමට අල්ලාහු තාලා තෞෆික් කරાવી. එම නිසා සහෝදරවරුනි, ගෞරවනීය වැඩිහිටියනි සහෝදරවරුනි, මේ දුනිල් ඉස්ලාමයට, මේ දීනුල් ඉස්ලාමයට අපිට පුළුවන් අයරින් අපි උදව් උපකාර කළ යුතුයි. අපිට කාලය දෙන්න පුළුවන්ද? ඒ කාලය අපි ලබා දිය යුතුයි. අපිට මුදල් ලබා දෙන්න පුළුවන්ද? අපි ඒ මුදල් ලබා දිය යුතුයි. ඕනම දෙයක් අපිට ආහාර පාන වශයෙන් ලබා දෙන්න පුළුවන්ද? ආහාර පාන වශයෙන් අපි අල්ලාහ්ගේ දීන් එකට උදව් උපකාර කළ යුතුයි. අපි අල්ලාහ්ට උදව් උපකාර කළොත්, අල්ලාහ්ගේ දීන් එකට උදව් උපකාර කළොත් අපි නියත වශයෙන්ම මරණයෙන් මතු ජීවිතයේදී කබුරු නොමැති මිනි වලේදී එහිදී අල්ලාහ් නියත වශයෙන්ම අපිට උදව් කරනවා. එහිදී අපිට නියත වශයෙන්ම අල්ලාහ් උදව් කරනවා. කිසිදු සැකයක් නැහැ සහෝදරවරුනි, කිසිදු සැකයක් නැහැ. ඒ නූහ් නබිතුමා අවුරුදු 950ක් මේ දාවත් එකේ මේ ප්‍රචාරණ කටයුතු වල නියත වුණා සහෝදරවරුනි. මේ ලෝකේ ජීවිතයේදී අවුරුදු 60ක් නැත්නම් 70ක ජීවිතයක් තමයි මිනිසයාට තිබෙන්නේ. සාමාන්‍ය වශයෙන් ලෝකයේ මිනිසෙක් ජීවත්වන කාලය අවුරුදු 60ක් නැත්නම් 70ක්. අපිට කියන්නට බෑ නියත වශයෙන්ම කොච්චර කාලයක් මම ජීවත් වෙනවාද කියලා. නමුත් මේ දුන් කාලයෙන් උපරිම ප්‍රයෝජනය ගැනීමට අපගේ දයාබර අල්ලාහ් අපිට තෞෆික් කරන මැනව. යා අල්ලාහ් අපගේ පව් සමාව කරන්න. යා අල්ලාහ් අපි නියත වශයෙන්ම වැරදි කරවන්න. යා අල්ලාහ් අපගේ පාප ක්‍රියාවන් සියල්ල යා අල්ලාහ් සමාව කරන්න. යා අල්ලාහ් මේ දාවත් නැමැති උසස් වූ දීනය අන්‍ය ආගමිකයන්ට, සෑම පුද්ගලයෙකුටම ගිහින් ප්‍රචාරණය කර ඔවුන්ට පැහැදිලි කිරීමේ භාග්‍ය උදා කරන්න දෙන්න. යා අල්ලාහ් අපි වැරදි කරවන්න. යා අල්ලාහ් නියත වශයෙන්ම අපි ගොඩාක් පව් කරලා තියෙනවා. යා අල්ලාහ් අපගේ සියලුම පව් යා අල්ලාහ් සමාව කරන්න. යා අල්ලාහ් නුඹ දන්නවා. යා අල්ලාහ් නියත වශයෙන්ම අපි වැරදි කරවන්න. යා අල්ලාහ් ගොඩාක් වැරදි කරලා තියෙනවා. යා අල්ලාහ් අපගේ හෘදය පිරිසිදු කරන්න. යා අල්ලාහ් අපගේ හෘදය පිරිසිදු කරන්න. යා අල්ලාහ් අපගේ හෘදයේ හුඟක් ලෙඩ තිබෙනවා. යා අල්ලාහ් හුඟක් ලෙඩ රෝග වලින් පිරී තිබෙනවා. යා අල්ලාහ් මේ හෘදය, මේ
මේ අපගේ සිරුරේ අපගේ සිරුරේ අල්ලා අපගේ සිරුරේ අල්ලා රෝග නොමැති වුණත් අපගේ හෘදේ ගොඩාක් රෝග තිබෙනවා අල්ලා ඒ රෝග සියල්ල සුව කරන්න අල්ලා මේ රෝග සියල්ල සුව කරන්න අල්ලා යා අල්ලා අන්‍ය ආගමිකයන් ගැන හොඳ අවබෝධයක් හොඳ ආකල්පයක් අපේ සිත් තුළ ඇති කරන්න අල්ලා යල්ලා මේ ලෝක ජනතාව සියලුම ජනතාව කෙරෙහි ආදරයක් ඇති කරන්න අල්ලා සියලුම මිනිසුන් ගැන ඒ නබිතුමාගේ හිතේ තිබුණු දුක ඒ දුක අපිටත් ලබා දෙන්න අල්ලා කවුරුත් නිරයට යන්න හොඳ නෑ යල්ලා සියලුම දෙනාම ස්වර්ගයට යන්න ඕනේ අල්ලා ඒ දුක අපිටත් ලබා දෙන්න අල්ලා ඒ දුක අපිටත් ලබා දෙන්න අල්ලා නබිතුමාගේ ජීවන රටාව උසස් වූ ජීවන රටාව අපගේ ලෞකික ජීවිතය තුළ ගෙන කටයුතු කිරීමට තෞෆික් කරන්න අල්ලා හිදායත් නම් නිවරදි මාර්ගය ලබා දෙන්න අල්ලා හිදායත් නම් නිවරදි මාර්ගය අපිට ලබා දෙන්න අල්ලා ඊමාන් එක තක්වා එක බිය භක්තිය ලබා දෙන්න අල්ලා කොතන සිටියත් කොහේ සිටියත් යාල්ලා නුඹ බලාගෙන සිටිනවා යයි ඒ තක්වා නම් බිය භක්තිය ලබා දෙන්න අල්ලා වආඛිරු දවානා අනිල්හම්දුලිල්ලාහි රබ්බිල් ආලමීන්.